ඉතිහාසගත් ලද සෙනින් ගෙනෙන අපගේ YouTube channel ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. ජංගි හොරා නිසාම මෑතක කතාබහට ලක් වුණු ඒ සිනමාවේ විශිෂ්ට නිර්මාණ රසකටම රංගනයෙන් දායකත්වය දුන් තාරකාවියක්. එවැනි නිර්මාණ නිසාම ඇගීමට පවා ලක් වුණු දිල්හානි අදවන විටත් සිනමාවේ ඉහළම තැනක වැජමිමින් ඉන්නවා. මේ අය නව පරපුරේ ඇතැම් ශිල්පිනියක් ගැන කළ දෝෂාරෝපණයක්. අලුතින් එන ජනප්‍රිය වෙන්න දඟලන්නේ සෙලිබ්‍රිටීස්ලා හැටියට නම ගිය හොඳ රංගන දායකත්වයක් ක්ෂේත්‍රයට සැපයූ අය මේ දේවල් කරන්නේ නැහැ. මාලනී ෆොන්සේකා, සබීතා පෙරේරා මේ දේවල් කරාද? ඔවුන්ට තමන්ගේ රංගන වෘත්තීන් හැදුණු නමක් ජනප්‍රියත්වයක් තියෙනවා. හොඳට බලන්න, මුකුත්ම වැඩක් හරියට කරන්නේ නැති නළු නිලියෝ තමයි මේවා කරන්නේ. ඔවුන් රංගන ශිල්පීන් නෙවෙයි. හැබැයි ලස්සනයි, සුදුයි කාර් බාර් වල යන්නේ, හොඳම ඇඳුම් අඳින්නේ, හෝටල් වල නිතර ඉන්නේ. හැබැයි රංගන දායකත්වය සර්ණ මල්ලවාරච්චි වගේ අයට එහෙම වැඩි නගලන්න ඕනෙද? පිරුණු කලේ දිය නොසලේ කියන්නේ ඒකට තමයි. මෙවැනි උණුසුම් පුවත් ලද සෙනින් දැන ගැනීමට අපගේ YouTube channel subscribe කර bell icon ක්‍රියාත්මක කරන්න.